මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ Microsoft Access පාවිච්චි කරලා කොහොමද database එකක් හදාගන්නේ කියන එක. මුලින්ම අපි කරන්න ඕන start menu එකට ගිහිල්ලා Access open කරගන්න ඕන. මම start menu එකේ search කරනවා Access කියලා. අපිට බලා ගන්න පුළුවන් Microsoft Access 2010 කියන එක මේව. open කරගත්තෙන් පස්සේ අපි ඉස්සෙල්ලාම database එකක් හදනවා. අපි තෝරන්න ඕන blank database එක කියන එක. ඊළඟට තමයි අපිට පුළුවන් මේ database එක save කරන්න ඕන location එක. කොතනද save කරන්න ඕන කියන එක select කරන්න පුළුවන් මෙන්න මෙතනින්. මේ තියෙන browse button එකේ. මම මේ click කරලා මම desktop එක තෝරගන්නවා. සහ මට පුළුවන් database එකට නමක් දෙන්න. මම දෙනවා school කියලා. බලා ගන්න පුළුවන් මෙතනදී මේ school කියන database එක save වෙන්නේ ඒකේ file extension එක වෙන්නේ ACCDB කියන එක. ඊළඟට okay කරලා මම database එක create කරනවා. අපිට බලා ගන්න පුළුවන් අපි save කරගත්ත database එක මේ විදිහට desktop එකේ save වෙලා තියෙනවා. ඊළඟට අපි හදාගත්ත database එක ඇතුලේ table එකක් හදා ගන්න ඕන. table එකක් සම්බන්ධව views දෙකක් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනදී. එකක් data sheet view කියන එක, අනිත් එක design view කියන එක. අපි table එකක් හදනවා නම් හදන්න ඕන ඒක design කරන්න ඕන මෙන්න මේ design view කියන එකට ගිහින්. මම design view එකට මාරුනොත් එහෙම අපිට මේ විදිහට window එකක් බලා ගන්න පුළුවන් අපි design කරන්න යන table එකේ නම මොකක්ද කියන එක. මම නම විදිහට දෙනවා student කියන table name එක. okay කරපුවාම අපිට මෙතනදී table කියන කොටසදී බලා ගන්න පුළුවන් අපි හදන්න යන වගුව මේ විදිහට පෙන්නනවා. අපි MS Access පාවිච්චි කරලා මේ වීඩියෝ එකේදී මෙන්න මේ දීලා තියෙන table එක තමයි design කරන්න යන්නේ. මේකේ බලා ගන්න පුළුවන් තියෙන fields විදිහට ශේෂ්ත්‍ර විදිහට index number එක F name කියලා මම මෙතනදී අදහස් කරේ first name කියන එක, L name, last name, date of birth, age and course fee disabled. ඔන්න ඔය කියන ශේෂ්ත්‍ර ටික තමයි access table එකක් හදලා ඒකේ නිර්මාණය කරන්න බලාපොරොත්තු වෙන්නේ. access වල design view එකට ගියපුවම අපිට මේ විදිහට table එක design කරගන්න පුළුවන්. මෙන්න මේ තීරුවේදී අපි ලියන්න ඕන අපි design කරන්න බලාපොරොත්තු වෙන table එකේ fields එක ශේෂ්ත්‍ර ගැන. අපි design කරන්න බලාපොරොත්තු වුණ table එකේ ඉස්සරලාම් field එක විදිහට පළවෙනි field එක විදිහට අපිට හම්බ වුණේ index number එක කියන එක. එනිසා මම මේකේ පළවෙනි field එක විදිහට නම දෙනවා ST index කියලා. student index number කියලා. අපිට මෙතනදී index කියන වචනේ විතරක් පාවිච්චි කරන්න බෑ. ඒකට හේතුව තමයි index කියලා කියන්නේ access වල තියෙන keyword එක. ඒ නිසා ඒක අපිට පාවිච්චි කරන්න බෑ. ඒ නිසා තමයි මම ST index කියන එක පාවිච්චි කරේ. ඊළඟට access වල තියෙන data types ගැන අපි කතා කරා. index number එක number එකක් නිසා මෙතන data type එක විදිහට අපි තෝරන්න ඕන number කියන එක. ඒ වගේම වගේ දෙවෙනි ශේෂ්ත්‍ර විදිහට තිබුණේ F name කියන එක. F name ඒකේ data type එක වෙන්න ඕන නමක අකුරු අන්තර්ගත වෙන නිසා data type එක වෙන්න ඕන text කියන එක. සහ ඊළඟට L name last name කියන එක. ඒකෙත් data type එක වෙන්න ඕන text කියන එක. ඊළඟට ඒකේ තව ශේෂ්ත්‍රයක් තිබුණා date of birth DOB කියලා. birthday එක උපන්දිනය කියන එක දිනයක් නිසා අපි තෝරන්න ඕන මෙතනදී date time කියන දත්ත ප්‍රරූපය තෝරගන්න ඕන. ඒ වගේම වයස කියලා ශේෂ්ත්‍රයක වගේ අන්තර්ගත වුණා age. වයස කියන්නේ number එකක් නිසා අපි data type එක තෝරන්න ඕන number කියන type එක. ඊළඟට තව ශේෂ්ත්‍රයක් තිබුණා එකේ course fee කියන එක. course fee පාඨමාලා ගාස්තුව. ඒක මුදලක් නිසා මේ data type එක වෙන්න ඕන currency කියන data type එක. ඊළඟට disabled කියලා ශේෂ්ත්‍රයක් තිබුණා. ඒකට ඇතුළත් වෙන දත්ත years no නිසා මේකේ data type එක විදිහට අපි තෝරන්න ඕන years no කියන data type එක. මේ විදිහට තමයි වගුවක ශේෂ්ත්‍ර නිර්මාණය කරලා ඒවට අදාළ data types මොනවද කියන එක හඳුන්වලා දෙන්නේ. ඊට අමතරව අපිට පුළුවනි
මේකට ප්‍රයිමරි කී එක ප්‍රාථමික යතුරක් යොදන්න. මේක නම් පේනවා ඇති මෙතන පොඩි යතුරක අයිකන් එකක් පෙන්නනවා. ඒ කියන්නේ දැනට මේ අපි ඩිසයින් කරපු වගුවේ ප්‍රයිමරි කී එක ප්‍රාථමික යතුර විදියට ඉන්නේ ඉන්ඩෙක්ස් නම්බර් එක කියන එක. මට ඕනම් මේක වෙනස් කරත හැකියි. ඕනම් ඉන්ඩෙක්ස් නම්බර් කියන එක ප්‍රාථමික යතුර විදියට අයින් කරන්න පුළුවන්. මෙන්න මෙතන ප්‍රයිමරි කී එක කියන එක අයින් කරන්න පුළුවන්. ඩිසිලෙක්ට් කරන්න පුළුවන්. අපි F name කියන එක first name කියන එක ප්‍රාථමික යතුර විදියට ගන්නවා නම් ඒ ෆීල්ඩ් එක සිලෙක්ට් කරලා මේ විදියට එක ප්‍රයිමරි කී එක කරන්න පුළුවන්. ඊට අමතරව මෙතන මේ ෆීල්ඩ් එක රයිට් ක්ලික් කරලා අපිට ප්‍රයිමරි කී එක සිලෙක්ට් කරන්න නැත්නම් අයින් කරලා දාන්නත් පුළුවන්. මේ ටේබල් එකේ නම් ප්‍රයිමරි කී එක විදියට ගැලපෙන්නේ ඉන්ඩෙක්ස් නම්බර් එක නිසා මම ඉන්ඩෙක්ස් නම්බර් එක තෝරලා ඒක ප්‍රයිමරි කී එක කරගන්නවා. ඒ විදියට තමයි අපි වගුවක් ඩිසයින් කරලා ඒ වගේ අදාළ ශේෂ්ත්‍ර ඒවට අදාළ data types සහ ප්‍රාථමික යතුරක් ප්‍රයිමරි කී එකක් ලබා දෙන්නේ. ඊළඟට ඩිසයින් කරගත්ත ටේබල් එක අනිවාර්යයෙන්ම මෙතන ගිහින් සේව් කරගන්න ඕන. අපිට අපි ඩිසයින් කරපු වගුව බලා ගන්න පුළුවන් මේ view එකට ගිහින් data sheet view කියන එකට මාරු වුණොත් මේ තියෙන්නේ අපි ඩිසයින් කරගත්ත ටේබල් එක. ඩිසයින් කරගත්ත ටේබල් එකකට දත්ත ඇතුළත් කරද්දී රෙකෝඩ් ඇතුළත් කරද්දී අපි මෙන්න මෙතන view එකට ගිහිල්ලා මාරු වෙන්න ඕන data sheet view කියන එක. ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ එක එක ශේෂ්ත්‍ර වලට fields වලට අදාළ data ටික enter කරන්න පුළුවන් keyboard එක හරහා. index number සහ name last name එක ඊළඟට මෙතනදී පුළුවන් birthday එක select කරන්න. ඒක හරිය ලේසියෙන් කරන්න පුළුවන්. මේ මෙතන පොඩි calendar icon එකක් දීලා තියෙනවා. මේක පාවිච්චි කරලා ලේසියෙන් අපිට අවශ්‍ය date එකක් තෝරගන්න පුළුවන්. මම මේ විදිහට තෝරගන්නවා. age එක ඔය විදිහට select කරන්න type කරන්න පුළුවන්. post fee එක මම $200ක් කියලා type කරනවා. එතකොට මේ බලා ගන්න පුළුවන් මෙතන dollar icon එක automatically වැටෙනවා. ඒකට add වෙනවා. disabled ආබාධිතද නැද්ද කියන එක. yes කියන එක idea වෙන්නේ මේ tick එක අපි okay කරොත් එහෙම ඒක yes කියලා සලකනවා. untick කරොත් එහෙම no කියලා සලකනවා. ඊළඟට ওই විදිහට අපිට පුළුවන් එකෙන් එක records ඇතුළත් කරගෙන යන්න. record ඇතුළත් කරායින් පස්සේ අපි අනිවාර්යයෙන්ම database එක save කරන්නත් මතක තියාගන්න ඕන. මේ විදිහට තමයි access පාවිච්චි කරලා database එකක් අලුතෙන් හදන්නේ. ඒ database එකට වගු table එකතු කරන්නේ ඒ table වල එක එක ශේෂ්ත්‍ර සහ ඒ වගේ දත්ත ප්‍රරූප හඳුන්වලා දීම ඒ වගේම ප්‍රාථමික යතුරක් කොහොමද table එකකට ලබා දෙන්නේ කියන එක තමයි මේ වීඩියෝ එකේදී කතා කරේ.